නමස්කාරයෙන් උන්වහන්සේව පිළිගන්නට සූදානම්. අද දවස කැප වුණේම ඒ කටයුත්ත වෙනුවෙන්. ඒ නිසා දින ගනිමින් හිටියා මේ පුරවරේ මිනිස්සු අපට ඒ අවස්ථාලාභය ලැබුණා. ලංකාවට පහළ වුණු මේ මහා යතිවරයන් වහන්සේ ඔබ වහන්සේව අපි ඉතාමත්ම ගරුසරුවෙන් මේ දක්ෂිණාරාම විහාරස්ථානයට පිළිගනු ලබනවා. අපේ රූපවාහිනිය, ගුවන් විදුලිය මේ සියල්ල අතික්‍රමණය කරපු රට ලොව දිනූ දම් හඬට අපි ඉතාම ගෞරව නමස්කාරයෙන් යුතුව ආරාධනා කරන්න සූදානම්. පූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම අපේ හාමුදුරුවන් වහන්සේ අප වෙනුවෙන් අනුකම්පාවෙන් දහම් දෙසන්නට දැන් අප සූදානම්. අප සාදු නද පවත්වනවා මේ අහස් කුස සිසාරා ඇහෙන්නටම සාදු සාදු සාදු. මේ උතුම් වූ ධර්ම දානමය පින්කම සිදු කරන්නට අප කැප වුණු සියලු දෙනාට පින් සිදු වේවා. අපේ හාමුදුරුවන් වහන්සේ ඔබ වහන්සේගේ ආගමනය තුළ මේ උත්තරීතර කාරණාව ආරම්භ කරන්නට අප සූදානම්. අපි උන්වහන්සේ විශ්ේලා සාදු නාදයක් නැවත පවත්වමු. සාදු. තුන් වතාවක් නමස්කාරය කියමු පන්සිල් සමාදන් වීම සඳහා. බුද්ධං සරණං ගච්ඡාමි, ධම්මං සරණං ගච්ඡාමි, සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි, තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි, තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි, තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. මාතා පිතු උපට්ඨානං පුත්ත සංගහෝ අනාකුලාච කම්මන්තා ඒතං මංගල මුත්තමං තීති. මේ ස්ථානයට වැඩම වදාළ විහාරාධිපති ගෞරවනීය මාහිමිපාණන් වහන්සේ වර ප්‍රමුඛ ධර්ම ශ්‍රවණලාභී පින්වත් මහා සංඝ රත්නයේ මේ අවස්ථාවට සම්බන්ධ වෙලා සද්ධර්ම ශ්‍රවණ අපේක්ෂාවෙන් සිටින සත්පුරුෂ පින්වතුනි පිරිස, සියලු දෙනාගේම අරමුණු බලාපොරොත්තුව තමයි බෞද්ධ විදිහට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන ශ්‍රාවකයෝ හැටියට මේ අපෙන් කෙරෙන්න ඕන කරන හොඳ යුතුකම අපූර්ව ඥාති ධර්මයක් තමයි මේ ඉෂ්ට සිද්ධ කරන්නේ. පින්නතුනේ ඊයේ හවස් වරුවයි අද උදේ වරුවයි වෙනකොට මං ලක්ෂයකට විතර බණ. මේ වෙලාව ඉඳන්ම සෙනඟ.. අද දවස ඉවර වෙනකොට අද දවස ඇතුළත විතරක් ලක්ෂ 1.5 පනිනවා. මේ මොකක්ද මේ මුළු ලංකාව හතර දිග්භාගයෙන්ම මේ පැන නගින ප්‍රබෝධය? මේ අපේ බෞද්ධ ප්‍රබෝධය පින්වතුනි. සම්බුද්ධ ශාසනය චිරස්ථායී කියන එකට සැකයක් නෑ. සම්බුද්ධ ශාසනය චිරස්ථිතියේ සුබ ලකුණු පහළ වෙන්න. ඔය කවුරු හරි මම දැක්ක පහුගිය දවස්වල. දැක්කද අර දාලා තිබ්බ ගෝල් ෆේස් එකේ තමා ඊළඟට කියන්න ඕන කියලා. ඔය මට මඩ ගහන්න. නෑ, ඇත්ත කතාව කියලා තියෙන්නේ හැමෝටම. ඉඩ මදි වෙනවනේ. මම දැන් මේ අද කියන්න හිටියේ. බෞද්ධ ප්‍රබෝධය කොච්චරද කියනවා නම් මේ මුළු මහත් ලංකාදීපේ හතර දිග්භාගෙම සිංහලද දෙමළද මුස්ලිම්ද කතෝලිකද ක්‍රිස්තියානිද එහෙම එකක් නෑ පින්වතුනි දැන්. භාග්‍යවත් බුදුහාමුදුරුවන්ගේ ඒ ගම්භීර පඤ්ඤේන සුදේශිතානි ගැඹුරු නුවණැත්තා විසින් සුදේශිත ධර්මය ශ්‍රවණය කරන්ට ඔය බුදුවරුනේ දේශනා කරන්න. බුදුවරු දේශනා කරනවා සබ්බ රතින් ධම්ම රතින් ජිනාති. පින්වතුනි සියලු රතියන්ට එහා ගියපු රතියක් තමයි ධර්ම රතිය කියලා කියන්නේ. ඔය අපි අර හින්දි සින්දු අහන්නේ තේරිලාද නෑ? මොකද්ද ඒ වුණාට දැන් සින්දුවක් දැම්මොත් ඇඟිලි දෙක වදින්නේ නැද්ද අනික් අතේ? නොතේරුණත් ඒ රතියට අපි හරි ඇලුම් හරි ප්‍රියයි. බුදුවරු උගන්වනවා ඒ සියලු රතියන්ට එහා ගියපු විශිෂ්ට රතියක් තමයි ධර්ම රතිය කියලා කියන්නේ. ඔය ඇබ්බැහි වුණොත් එහෙම ඒ ධර්ම රතියට හුරු වුණාම පින්වතුනි, පින්වතුන් අහලත් ඇති අර ධම්මික උපාසක මහත්තයා අවසානයේ මරණ මංචකේ පණ අදිනකොට කියනවා පින්වතුනි දරුවන්ට, මට භික්ෂුන් වහන්සේලා වැඩම කරවාගෙන ඇවිල්ලා මේ සතිපට්ඨාන සූත්‍රය ශ්‍රවණය කරන්න ඕන. ධම්මික උපාසක දැන් මරණ මංචකේ හාමුදුරුවෝ ඇවිල්ලා පිරිත් දේශනා කරනවා. පින්වතුනි අර ධර්ම රතිය වැඩිලා තිබ්බා. දිව්‍ය ලෝකවලින් දිව්‍ය විමාන පහළ වෙනවා. අපේ තැනට එන්න, අපේ තැනට එන්න කියලා ආරාධනා කරනවා. ධර්ම රතිය කොච්චර විශිෂ්ටද කියනවා නම් පින්වතුනි, ධම්මික උපාසකට ඇහුනේ පිරිත් විතරයි. ඒකත් අහලම යන්න ඕන කියලා විමානවලට කියනවා පොඩ්ඩක් නවතින්න. හාමුදුරුවෝ හිතුවේ කාට නවතින්න කිව්වා කියලාද? හාමුදුරුවන්ට නවතින්න කිව්වා කියලා. උන්වහන්සේලා පින්වතුනි පිරිත නවත්තලා ආපහු වැඩියා. මේ ධර්ම රතිය මරණ මංචකේ එළොවයි මෙලොවයි දෝලනය වෙනකොටත් පින්වතුනි ධර්ම රතිය හරියට කාවැදිලා තිබ්බොත් ඒක තමයි මතක් වෙන්නේ. ධර්ම රතිය කාවැදුනහම තව ලැබෙන ප්‍රයෝජනයක් තමයි කවදාවත් අකුසල් සිත් පහළ වෙන්නේ නෑ. ඔය මේ කාලවකවානුව පින්වතුනි මේ ලංකාවේ මළගෙයක් වාගේ කාලයක්. පින්වතුන් මේවා හොඳට අහගන්න ඕනේ. අර ගම්පොළ පිරිසක් ආවා මං හම්බෙන්න. මං මෙහෙම දේශනා කරන්න හේතුව තමයි බොහෝ වෙලාවට ඔය අපේ සමහරු ඉන්නවනේ අර මැරෙන්නේ නෑ කියලා හිතාගෙන ජීවත් වෙන. අපි ජරාවට පත් වෙන්නේ නෑ, අපි ව්‍යාධියට පත් වෙන්නේ නෑ, අපිට බැරි ගැහෙන්නේ නෑ කියලා. පින්වතුනි භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු පරිදිම මේ සංසාරේ කරලා තියෙන පින් ටික, පව් ටික, කුසල් ටික, අකුසල් ටික අපිට ගෙවන්න වෙනවා. ගම්පොළ යට වීගෙන එනකොට මුළු ගම්පොළක් යට වුණා. පින්වතුනි ගෙදර ගහගෙන යන්න ඔන්න මෙන්න තියෙන හින්දා අර අහුවෙන රත්තරන් බඩු අරගෙන යාළුවෙකුගේ ගෙදර ගියා. මේක හරි ඛේදවාචකයක්. ගියාට පස්සේ ඒ ගෙදර තට්ටු දෙකට කවදාවත් හිතපු නැති දෙයක් නෙමේ වුනේ. මිනිස්සු ඉරවල් ගහලා තිබ්බා. අර තාත්තලා ඉන්න කාලෙත් ආපු ගම් වතුරට ඔය පොල් ගහෙන් මෙහාට වතුර ආවේ නෑ. කවදාවත් කණ්ඩියෙන් මෙහාට වතුර දාලා තිබ්බේ නෑ. ඔය කොහෙ නාය ගියත් මෙහෙ නාය එහෙම එකක් තිබ්බා මේ පාර. එලෙසම බොහෝ දෙනෙක් හිතුවා එහෙම මේ එහෙම යට වෙන්නේ නෑ වතුර එන්නේ නෑ කියලා.. අර ගෙදරින් ගියා යාළුවෙකුගේ ගෙදර දරුවොත් එක්ක. එදා ඔය කියන දවසේ රෑ 12ට විතර මට ගම්පොළෙන් කෝල් එකක් ආවා පන්සලේ හාමුදුරුවෝ. උන්වහන්සේ කිව්වේ චොපර් එකක් එවන්න කියලා. මේ රෑ 12:00මාරට එදා එල්ලි වෙනකන් මං ඇහැරලා. ඒ දුරකථන ඇමතුමේ හතර දිග්භාගෙන් ඇහුනේ. බේර ගන්න කියලා කෑ ගහන ඒවා විතරයි. අර උදවියත් එලෙසම අර ගෙදර ගිහිල්ලා ඉන්නකොට රෑ වෙනකොට කොහොමත් යට තට්ටුවට වතුර දැම්මා. කීයටවත් හිතන්න නැතුව ඇති පින්නතුනේ. උඩ තට්ටුවට වතුර දාය කියලා කට්ටියම උඩට ගියා. පින්නතුනේ රෑ 12 එක පහ වෙනකොට උඩ තට්ටුවට වතුර දැම්මා. බොහොම පුංචි වෙලාවක් යනකොට ඛේදවාචකය අර ඒ ගෙවල් වල දොරවල් ගේට්ටු තියෙන අර ස්වයංක්‍රීයව ඒවා කරන්ට් එකෙන් නේ වැඩ කරන්නේ. පින්නතුනේ වතුර පිරිච්ච ගමන් මොකද වුනේ? අර දොරවල් ලොක් වුණා. ඒවා අරින්නත් බෑ, ඒවා වහන්නත් බෑ. අවසාන පරාලෙත් එල්ලෙන්න ඇති. හය දෙනාම ගේ ඇතුලේ වතුරට යට වෙලා මැරුණා. අර ගේ ගියේ නෑ කියන්නකෝ. යයි කියලා හිතපු ගෙදර ඒක එහෙම්මම තිබ්බා. බේරෙන්න කියලා ගියපු තැන මොකද වුනේ? අර මං මේ සියල්ල කර්මයට බාර දෙනව නෙමෙයි. බුදුවරු දේශනා කරනවා නේද? අන්තලික්කේන සමුද්ද මජ්ජේ. අන්තරීක්ෂය මැද හෝ මහ මුහුද මැද හෝ කොහෙ හිටියත් කර්මය ප්‍රබල වුණාම ඒක කරන්න දෙයක් නෑ. ඔය අර JVP කලබල කාලේ කුරුණෑගල තිබ්බ ලොකු වත්තක්, පොල් වත්තක්. ඔය වත්ත මැද්දේ වත්තේ අයිතිකාරයා ගෙදර. මං මේ කියන්නේ පින්නතුනි, අපි කියන හැම වචනයකටම සංසාරේ වන්දි ගෙවන්න වෙනවා. අපි කරන හැම දෙයකටම, අපි කරන සෑම කුසලයකටම අකුසලයටම මේක කර්මය පුච්චන්න බෑ පින්නතුනි, ගෙවන්නම වෙනවා. අර ඒ කාලේ බල්ලෝ උසි ගන්නලා දඩේම යනවා. වත්ත ඉස්සරහ තිබ්බේ මුරවාඩිය. මුරවාඩියේ කොල්ලා ඔය මොකෙක් හරි සතෙක් වතුර ගහගෙන ඇවිල්ලා අර ඒ කාලේ ලිප තියෙන්නේ බිමනේ ගෙදර කුස්සියේ වාඩි. කොහොම හරි නාගෙන එනකොට අමස් අප්පල්ලේ බල්ලා කාලා. කොල්ලා එනකොට ගෙදර හිටපු බැල්ලියක් කටලෙව කනවා. මොකද කෙරුවේ? ගත්තා බැල්ලිගේ කකුල් දෙකෙන් අල්ලලා එතනම තිබ්බ පොල් ගහේ ගැහුවා. පළවෙනි පාර ගහලා දෙවෙනි පාර ගහලා තුන්වෙනි පාර ගහනකොට බැල්ලිගේ බඩේ හිටපු පැටව් සීකඩ විසික්කා වුණා. ඊට සුමාන කීපයකට පස්සේ එනවා වත්තේ මහත්තයාට. මම මේ කියන්නේ පින්නතුනේ, කරන හැම එකකටම වග කියන්න වෙනවා. බුදුවරු දේශනා කරන්නේ නේ භාසතිවා කරෝතිවා එක්කෝ තතෝනං සුඛමං වේති නැත්තං තතෝනං දුක්ඛමං වේති. යමක් කියයි නම් හෝ කරයි නම් ඒක සැප පිණිසත් ඒක නරක නම් දුක පිණිසත් පවතිනවාමයි පින්නතුනි. අර වත්තේ මහත්තයාට ආවා පාර්සලයක්. මුරවාඩියට නේ දෙන්නේ. කොල්ලා ඕක ගත්තා. දැන් පින්නතුනි මේ පැටියාට මේක දෙන්න හිතෙන්නේ නෑ වත්තේ මහත්තයාට. මේක ඔබලා බැලුවා, ඉඹලා බැලුවා. නෑ දෙන්නම් කියලා අරගෙන ගියා බංගලාවට. අරගෙන ගිහිල්ලා, අරගෙනත් ගිහිල්ලා මේ කොල් කරුමෙක මහත පින්නතුනි. අරගෙනත් ගිහිල්ලා නෑ කඩලම බලන්න ඕන කියලා. ආපහු වාඩියට ඇවිල්ලා අර කැඩුවා. මොකද්ද තිබ්බේ? අර කලබල කාලේ යවපු බෝම්බයක්. පාර්සලේ කඩනකොටම බෝම්බේ පත්තු වුණා. මට ඔය කතාව කියපු වෛද්‍යවරයා කියනවා හාමුදුරුවනේ යනකොට මොළ කටු ජනෙල් කූර වල එල්ලි එල්ලි තිබ්බලු. එතකොට අම්මා කිව්වලු ඔය ජනෙල් කූරු වල අර බැල්ලිගේ හිතේ හිටපු බලු පැටවුනුත් එල්ලිලා හිටියා කියලා. බලන්න පින්නතුනේ. හරි කරුණාවෙන් දේශනා කරන්න. බොහොම ඕනෑකමින් දේශනා කරන්න.. අපි කරපු අකුසල කර්ම වලින් කවදාවත් මේ ජීවිතේ අපිට මිදෙන්න පොටක් පෑදෙන්නේ. ඔය මේ ගම් වතුර මහා පුදුම විදිහේ පාඩම් ඉගැන්නුවා. නුවර පැත්තේ ව්‍යාපාරිකයෙක් කියනවා මේ පැත්තවලත් ඉන්නවද අර කොරෝනා කාලේ ගෑස් වැඩි මිලට විකුණන මිනිස්සු? නෑ, බොහෝ පැතිවල එහෙම කෙරුවනේ වැඩි මිලට වික්කා. පෙට්‍රල් බෝතලේ 2000-3000ට වික්කා. ඔය ගෑස් ටැංකි 2000 ගාන ස්ටොක් එකේ. සේරම කොහාටද? මහවැලියට. ඔය බොහෝ පාඩම් ඉගැන්නුවා. මිනිස්සුන්ට යුක්තිය අයුක්තිය කියන්නේ මොකද්ද කියලා. කළ යුත්ත නොකළ යුත්ත මොකද්ද කියන එක. ස්වභාව ධර්මයේ විසින් මහ කුරිරු විදිහට ඉගැන්නුවා. එනිසා මතක තියාගන්න, කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය ඔක නිකන් නිষ্කාරණේ නාස්ති කරන්න එපා. ඔක නිකන් නිষ্කාරණේ අපතේ යවන්න එපා. මං මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. වෙනතුනේ ඇත්තටම අපි ඔය මිනිස් වෙලා උපදින්නේ මොකටද? මේ අපිට අපි නැති වෙන එක. ජීවිතේ දවසක් එනවා ඔය දැන් අද මේ පින්නතුන් එනකොට දෙපාරක් විතර ඔය ඇඳුම අරගෙන බැලුවේ නැද්ද? නේ මේක අඳිනවද නැද්ද? ඕන තරම් නේ අයන් කරලා ෂර්ට් එක උස්සලා බැලුවේ නැද්ද හරියටම ඉර හිටලාද කියලා? මෙහෙම ජීවත් වෙන අපි ඇඳුමට අදාළ සෙරෙප්පු දෙක නේ සිලෙක්ට් කරන අපි හොඳට මතක තියාගන්න. ජීවිතේ දවසක් එනවා ඔය කැමැත්තෙන් කරන හැම එකක්ම නවත්තන්න වෙනවා. හැම එකක්ම නවත්තන්න වෙනවා. මං ගියා ඔය දැන් සතියකට විතර කලින් ඔය වික්ටෝරියා නිවාසෙට රාජගිරියේ තියෙන එක දැරිවියක් ඉන්නවා. එවකට දැරිවියක් දැන් අවුරුදු 45ක් විතර. කැලණි විශ්වවිද්‍යාලයේ දෙවෙනි අවුරුද්දේ ඉන්නකොට කරන්ට් එක වැදිලා බෙල්ලෙන් පහළ පණ නෑ. ඒකේ මිනිස්සු ඉන්නවා පින්නතුනේ ජීවිත කාලයක් වැසිකිලි පෝච්චියක් උඩ, ජීවිත කාලයක් තහඩුවක් උඩ. ඒ ජීවිතේ කවදාවත් මේ මහ පොළොවේ පය ගහලා නෑ. ඒ ජීවිතේ කවදාවත් අතින් අනලා බත් කටක් කාලා නෑ. ඒ ජීවිතේ කවදාවත් වතුර වීදුරුවක් අරන් බීලා නෑ. ඒ මිනිස්සුන්ට කවදාවත් බුදු පිළිමයක් දැකලා සාදු කියා ගන්න බෑ. හැබැයි හැඟීම් දැනීම් සියල්ල ඇති වෙනවා. කවදාවත් බඩගිනි කියලා කියන්න බෑ. කවදාවත් මේ වේදනාව මෙහෙමයි කියලා කියා ගන්න බෑ. කියමු බලන්න අපිට තියෙන ගැටලුව. මොනවාද අපිට තියෙන ප්‍රශ්න? මොනවාද අපිට තියෙන වේදනා? සංසාරේ කරපු පින්වලට මේ අම්මලාට තාත්තලාට හොඳට අත් දෙක තාම වැඩ. මොකටද මිනිස්සෙකුට හොඳ අත් දෙකක් හම්බෙන්නේ? වෙන මොකටවත් නෙමෙයි. මොකටද මිනිස්සුන්ට කතා කරන්න පුළුවන්? මොකටද ඇවිදින්න පුළුවන්? මොකටද හොඳට කන් දෙක ඇහෙන්නේ? හොඳට හැඟීම් දැනීම් ඇති වෙනවා. මම යෝජනා කරනවා ඔය නේ ඇඟේ කෑලි බෑලි ටික වැඩ කරන වෙලාවේ ඕකෙන් හොඳට වැඩ ගන්න. හොඳට වැඩ ගන්න. ඔය අඩුම තරම කටින් හොඳට වැඩ ගන්න. කවදාවත් ඔය කට අවභාවිතා කරන්න එපා. අර කවදාවත් ඕක සංසාරේ අකුසල් පිණිස පාවිච්චි කරන්න එපා. අපි වැඩිපුරම අපේ කට පාවිච්චි කරන්නේ මොකේටද? ඔය බහුතරයක් බොහෝ පින්නතුන් කරන්නේ තමන්ගේ කට පාවිච්චි කරලා අකුසල් කරගන්න එක. බුදුවරු දේශනා කරන වාචාය සංවරෝ සාදු. මිනිස්සුන්ට තියෙන්න ඕනේ වචනේ සංවරකම. අර සමහරු ඉන්නවනේ මහා වාචාලකමට ඔය කියවගෙන කියවගෙන යන. අය දෙපාරක් හිතන්නේ නෑ. අර පොල්ලෙන් ගැහුවා වගේ කියලා දානවා. කවදාවත් ඒ කරලා කියනවා මේ අර මගේ කතාව කෙලින් කියලා. කාගේ හරි හිතක් රිදෙන්න මොකක් හරි කියලා කියනවා. මම අම්මට තාත්තට වුණත් මෙහෙමලු. එව්වට කියන්නේ ගොංකම කියලා. මෝඩ කන්නේ. මිනිස්සුන්ගේ ඍජු භාවය තියෙන්න ඕනේ. මොකටද පින්වතුනි මේ අපි මේ පින් දහම් සිද්ධ කරගන්න හම්බෙච්ච මේ කටෙන් අකුසල් කරගන්න? භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරන්නේ, භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ පින්වතුනි, අර හරි අවිස්මිත දේශනාවක් තියෙනවා. සබ්බේ තසන්ති දණ්ඩස්ස සබ්බේ භායන්ති මච්චුනෝ. අත්තානං උපමං කତ୍වා. අර කකචූපම සූත්‍ර දේශනාව දේශනා කරනකොට භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා, ඔය අපි සේරට මේ වැඩේ තමයි වෙන්නේ. ඔය රජගහ ඉන්නවා පින්නතුනි වේදේශිකා කියලා මේ ගෘහපතිනිය. මම මේ සේරටම යෝජනා කරන්නේ කවදාවත් වේදේශිකාලා වෙන්න එපා. වේදේශිකා ගාව වැඩ කරා ගෙදර කෙල්ලගේ නම කාලී. අර කල්යාණ කිද්දිසත්තෝ අබ්බුග්ගතෝ කල්යාණ කීර්ති ඝෝෂාවක් පැන නැගිලා තිබ්බ වේදේශිකා ගැන. මොකද්ද මේ වේදේශිකා හරි හොඳයි, වේදේශිකාට කේන්ති යන්නේ. අර ගෙදර වැඩ කරපු කෙල්ලට හිතුණා මේක බලන්න ඕන කියලා. ඔය කවදාවත් කාලිලා වෙන්නත් එපා. මොකටද අනුන්ගේ ඒවා? කාලි කල්පනා කරා මම ඉතින් නැගිටලා හැමදාම වැඩ කරන හින්දා වෙන්න ස්වාමි දියණියට කේන්ති යන්නේ නෑ. කාලිට හිතුණා වේදේශික අවුස්සන්න ඕන කියලා. ඒ කරලා මොකද කෙරුවේ? මේ අහක යන්නේ එව්වනේ. කාලි හිතලම නැගිට්ටා පහුවදා උදේ 10ට විතර. වේදේශික ඇහුවා කාලි අසනීපයක්වත් නෑ කිව්වා. එහෙනම් බරක් වෙලා නැගිට්ටේ. නිකන් කිව්වා. දවස් 3ක් විතර ඕක කෙරුවා. හතරවෙනි දවසේ මොකද වුනේ? එදත් පරක් වෙලා නැගිට්ටා. ඔය මං ආයෙත් කියනවා වේදේශිකාලා වෙන්නත් එපා කාලිලා වෙන්නත් එපා. හතරවෙනි දවසෙත් නැගිට්ටා. ඇයි පරක් වැහුවන් නිකන් කිව්වා අග්ගල සූචින් ගහෙත්වා සීසම් පහරි. ගත්ත දොරපොල්ල වේදේශිකා ගැහුවා කාලිගේ ඔළුව පැලෙන්න. දැන් ආන් කාලිට හරි. මොකද්ද කාලිට ඕන උනේ? වේදේශිකාගේ කීර්තිය කරුණාව ඇත්තමද කියලා බලා ගන්න. හොඳට මතක තියාගන්න. අපි හොඳට ඉන්නකම් කවුරුත් හොඳයි. අපි අර කියනවනේ අපි කරනකම් එහෙම අපි කරනකම් කවුරුත් හොඳයි. අපිට තියෙනකම් කවුරුත් හොඳයි. ඔය අපිට මං හිතන්නේ ඔය ඇත්තන්ට ඕන තරම් අත්දැකීම් ඇති. මට ඔය දවසක් ඔය පොලිස් නිලධාරි මහත්තයෙක් කියන්නේ එතුමා හරි කම්පාවෙන් කියන්නේ. කියනවා හාමුදුරුවනේ දැන් නම් හවස් වෙනකොට කෝල් එනවලු. මං ඇහුවා මොකේටද කියලා. හැම එකාම අහන්නේ සර් මොකද කරන්නේ කියලාලු. හවස් වෙනකොට. ඒ මනුස්සයාම කල්පනා කරලා කියනවා පෙන්ෂන් ගියපුවම මොකක් වෙයිද කියලා හිතා ගන්න බෑලු. මේ තියෙනකන් හොඳයි. අපි හොඳට ඉන්නකන් කවුරුත් හොඳයි. ජීවිත කාලයක් මිනිස්සුන්ට යහපතම කරලා ජීවිත කාලයක් උපකාර කරලා එක දවසක් දෙකක් නොකර ඉන්නකො. එක දවසක් දෙකක් මග අරින්නකො. මොකද වෙන්නේ? අර කරපු සේරම මතකයි. කාලි වගේ තමයි කවුද මේ කෙලලා අරනවා දොර පොල්ලේ. ජීවිතේ හැමදාම හරි ගස්ස ගන්න. ඔය අනුන් ගැන හොයන එක අනුන්ට කඹරන එක නවත්තලා අවසානයේ ඇති වෙන්නේ වේදනාව විතරයි. ජීවිතේ කෙනෙක් අතාරින්න බැරි නම් මේ බුදුරු දේශනා කරන්නේ මොකක් හරි වේදනාවක් තියෙන එකක් තියෙනවා නම්, පීඩාවක් තියෙන දෙයක් තියෙනවා නම්, කලකිරෙන පසුතැවෙන දෙයක් තියෙනවා නම් අපිට එකපාරම පුද්ගලයෝ අතාරින්න බෑනේ. මේ ප්‍රශ්නේ ගොඩක් බලපාන්නේ ඔය විවාහ වෙන්න කලින් අවදියට මොකද්ද කියන්නේ? මොකද්ද කියන්නේ? ඒ කියන්නේ අපේ හැමදෙරේ දෙන්න යාළු වෙලා. ඔව් අන්න හරි ඒක. ඒක දන්නවා මේ. ඒ කසාද බඳින්න කලින් අර හොඳට ඉන්න කාලේ. ආ ඒ කියන්නේ ඊට පස්සේ නරකට ඉන්නේ. ඔය ඊට පස්සේ තමයි මේක තේරෙන්නේ. ඒ හොඳට ඉන්න කාලේ අර ප්‍රේමවන්තයන්ට මම මේ කියන්නේ. එකටම කරන්න ඒ මිනිස්සුන්ගෙන් මම මේ අම්මලාටම කියනව නෙමෙයි හැම කෙනෙකුටම කියන්නේ. ඒ කෙනාගෙන් බලාපොරොත්තු වෙන දේ අතාරින්න. ඔච්චරයි. ජීවිතේ පුරුදු වෙන්න. වේදනාවක් පීඩාවක් තියෙන කෙනෙක් ඉන්නවා නම් ඒ කෙනාගෙන් බලාපොරොත්තු වෙන දේ අතාරින්න. ඒ බලාපොරොත්තු වෙන දේවල් අතෑරියාට පස්සේ ඒක ඩමියක් විතරයි. ආ ඒකේ ජීවයක් නෑ. එතකොට අර මොක කෙරුවත් කමක් නෑ කියන තැන ඉන්නේ. එතකොට හානියක් නෑ. මම මෙහෙම යෝජනා කරන්න හේතුව මේ කරජගෙන් මාංශගෙන් පලි ගන්න කලින්, මේකට දුක් වේදනා දෙන්න කලින් අම්මලා පුරුදු වෙන්න, තාත්තලා පුරුදු වෙන්න බලාපොරොත්තු වෙන දේවල් අතාරින්න. මොකද පින්නතුනි මේ බලාපොරොත්තු කියන ඒවා හරි ඉක්මනට විනාශ වෙනවා, හරි ඉක්මනට නැති වෙනවා. මං ඔය මෙහෙම දේශනා කරන්න හේතුව තමයි ධනංජානි සූත්‍ර දේශනාව තුල භාග්‍යවතුන් වහන්සේ උගන්වනවා, උන්වහන්සේ පැහැදිලි කරනවා. ඔය ධනංජානි කියලා කියන්නේ ටිකක් ඔය අමුතු විදියක මනුස්සයෙක්. ධනංජානි මුලින් හොඳයි, ධනංජානිගේ මුල් කසාදේ බිරිඳ මැරුණාට පස්සේ ආය වෙන කසාදයක් කරගන්නවා. ඒ බිරිඳ ටිකක් හොඳ නෑ. ධනංජානි කෙරුවේ රජ්ජුරුවන්ට එක්ක වෙලා මොකද කෙරුවේ? ඔය මේ පැති වල හිටියද ඔය පාරවල් කොන්ක්‍රීට් දාන්න කොන්ත්‍රාත් අරන් හොරා කාවුවා නම් මොන කරුනේ නැතුව ඇති. ඔය මට ධනංජානි ගැන කියනකොට මතක් වුණේ. ඕම් මතක් වෙන්නේ නැද්ද අපේ ප්‍රාදේශ සභාවේ අහවලා අහවලා වායි කියලා. ධනංජානි ඔය රජ්ජුරුවන්ට හේතු වෙලා ඉඩකඩම් මංකොල්ල කෑවා, විවිධ ඔය නරක වැඩමයි කෙරුවේ. අවසානයේ ධනංජානිට මොකද වුනේ? දරුවන්ට ධනංජානි පණිවිඩයක් යවනවා. කියනවා මට සරියුත් හාමුදුරුවෝ හම්බෙන්න ඕනේ. සරියුත් මහරහතන් වහන්සේ ආවට පස්සේ ධනංජානි කියනවා හාමුදුරුවනේ මට හරි අමාරුයි. ඔය මං කියලා තියෙනවා ඔය ලෙඩ්ඩුන්ට පිරිත් කියන්න යනවනේ. ඒ ගියාට පස්සේ සමහර තාත්තලා හරි කෝලම් තියෙනවා පින්නතුනේ පිරිත් කියන්න යනකොට. අර අලුත් ඇඳුම් අඳිනවා කාටද? අම්මා ඒ අසනීප කෙනාට ක්ෂණිකව අඳිනවා. අඳලා අපිට එනවා අර අමු පවුඩර් කුයිලක් එනවා. අරුන්දගේ ගාලා පවුඩර් බෙලෙක්කයක් මහලා ළඟට. ඇයි? එතකොට හිතාගෙන ඇද්දි අපි හිතනවා කියලා පිරිසුදු තියාගෙන ඉන්නවා කියලා. මට ඔය මල් ශාලාවක වැඩ කරන කොල්ලෙක් කිව්වා හාමුදුරුවනේ පවුඩර් බෙලෙක්ක රාක්කයක් තිබ්බලු. මොකද කරන්නේ? නාවන්නේ පවුඩර් ගාන්නේ. එතකොට එන කට්ටිය මොකද්ද හිතන්නේ? පවුඩරුත් ගාලා තියාගෙන ඉන්නේ. ඔය එහෙම කියපු තාත්තා කෙනෙකුගේ ඒ මිනිස්සුන්ට වහකණ්ඩ හිතෙන නැති මේවා වීඩියෝ කරලා අහනකොට දරුවන්ට. මං ඉතින් හැම තැනම කියනවා. ඒවා මෙහෙම නොවෙන්න ඕන. අර මට ධනංජානි මතක් වුණේ. කියනවා හාමුදුරුවනේ මේ බඩ පෙන්න පෙන්න වේදනයි. කිසි කෙනෙකුට හිතා ගන්න බෑ මොකද්ද ඒ වේදනාව කියලා. කෑ ගැහුවට කටහඬ එළියට එන්නේ නෑ. එක දරුවෙක් ඇවිල්ලා පිරිත් නූල් පන්දුව අතේ ඔබලා තද කරගෙන ඉන්නවා. අරුන්දට පිරිත් නූල් නෙමේ කෙලින් කටින් ඉන්න බෑ කියන්නේ. අර පිරිත් නූල් පන්දුව තද කරගෙන ඉන්නවා. එහෙම පිරිත් ටික කියන්න ඕනේ. කායික වේදනාවට බුදුවරු මේවා මෙලෙසම දේශනා කරලා තියෙනවා. බලනකොට හොඳට සල්ලි තියෙන මිනිස්සු. අපිට ජීවිතේ දවසක් එනවා පින්වතුනි. දැන් අපිට පුළුවන් දවස් කීයක් නොනා ඉන්න පුළුවන්ද? එක දවසක් නොනා ඉන්න බෑ. දැකලා තියෙනවද අර මාස ගණන් එක තැන ඉන්න මිනිස්සු? ඒ මිනිස්සුන්ට දැනෙන්නේ නැද්ද මම නාලා නෑ කියලා? ඔක දැනෙනවා. ඒ මිනිස්සුන්ට දැනෙන්නේ නැද්ද මම අපිරිසුදුයි කියලා? අපිට පුළුවන් ද මේ ඔළුවේ නාන්න නැතුව ඉන්න සුමාන ගණන්? තේරුම් ගන්නකො පින්නතුනි. මං කියන්නේ අර කැමැත්තෙන් කරන හැම එකක්ම ජීවිතේ නවත්තන්න වෙනවා. අර මනුස්සයා මාමා කියනවා හාමුදුරුවනේ තිබහයි. අර පිරිත් පැන් ජොග්ගුව පෙන්නලා කියන්නේ. එතකොට දුව ඇවිල්ලා කියනවා මේ හාමුදුරුවනේ තාත්තට වතුර පෙන්නන්නේ නෑ. ඇයි? එතකොට තමයි අපි දන්නේ අර කටේ පිළිකාවක් කවදාවත් කන්න බොන්න බෑ. අර බඩට බටයක් දාලා ඒකෙන් තමයි කවන්නේ බොවන්නේ.. ධනංජානිත් එලෙසම කියනවා, හාමුදුරුවනේ බඩගිනි දිවහයි. හාමුදුරුවනේ මගේ ඔළුව පළල දෙපැත්තට අදිනවා වාගේ වේදනයි. කකුල් දෙක දෙපැත්තට අදිනවා වාගේ වේදනයි. මේ වේදනාව පින්නතුනේ අපි සියලු දෙනාටම එනවා, සියලු දෙනාටම දැනෙනවා. අර බුදුරු දේශනා කරේ පුත්තා මත්ති ධනම් මත්ති ඉති බාලෝ විහඤ්ඤති අත්තාහි අත්තනෝ නත්ථි කුතෝ පුත්තෝ කුතෝ ධනං. අපිට අපි නැති වෙනකොට ජීවිතේ කොච්චර අසරණ වෙනවද කියනවනම් මේ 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 වතුර එක මට ගන්න බැරි වෙනවනේ. මගේ තියෙන වේදනාව මට කියා ගන්න බැරි වෙනවනේ. මේ පින්නතුන් කැමතිද ඔය ඉඳගෙන ඉන්න තැන් වල කෙල ගහන්න කැමතිද? ඒක හරි අපිරිසිදුයි නේ. ඒක හරි අර අප්පිරියයි නේ. අර දැකලා තියෙනවද? අර ඇඳ ගාව නේ බකට් එකක් තියාගෙන ඕකට කෙල ගහ ගහ ඉන්න වෙන්නේ නැද්ද? මේක වෙන්නේ නැත්තේ කාටද? මේ ලෝකෙ හැම සතෙකුටම පොදුයි. භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු ඒ ජරා ධර්මය හැම සතෙකුටම පොදුයි. බුදුහාමුදුරුවෝ දේශනා කරපු ඒ ව්‍යාධි ධර්මය. ඒ නිසා හොඳට මතක තියාගන්න. ජීවත් වෙලා ඉන්න කාලේ හරි හොඳට සත්පුරුෂයෝ විදියට ඉන්න පින්නතුනි. ජීවිතේ හරි ලස්සනට ඉන්න. අපි පුදුම විදියට අසරණ වෙන ජාතියක්. මේ මගේ කටනේ. ජීවිතේ දවසක් එනවා පින්නතුනි මගේ කටින් මට බත් ටිකක් කන්න බැරි. ජීවිතේ දවසක් එනවා මට මගේ කටින් කතා කරගන්න බැරි. මෙහෙම වෙන අපි මොකක්ද ඔය පිරිමහන වෛරය? මොකක්ද ඔය පිරිමහන එදිරිවාදිකම? මොනාද රණ්ඩු වෙලා බැනලා ඔට්ටු වෙලා මේකේ බේරගන්න තියෙන්නේ? ඒ නිසා මේක එහෙම අපිට ජය ගන්න කියලා දෙයක් නෑ. මේකේ මොනවාද මේකේ එහෙම පිරිමහ ගන්න තියෙන්නේ? බල්ලෝ බළල්ලෝ විදිහට මැරෙන්න පුළුවන්. අනෙකට රිද්දලා මොකද්ද ලබන්න තියෙන ජයග්‍රහණය? අනෙකට වල කපලා පාර කපලා මොකද්ද අපිට කරන්න තියෙන්නේ? ඔය පවුල් වල බලන්නකෝ. මේ සහරා ෆ්ලෑෂ් එක එහෙම නැතුව ඇති. දැන් ප්‍රදීප් අයියට කී දෙනෙක් විතර කණ්ඩායමේ ඇවිල්ලා කියලා තියෙනවද? අයියේ අරු හොඳයි, අරු කැපවීමෙන් වැඩ කරනවා. ඔය හොඳයි දිගටම තියාගමු. එහෙම කියනවද හැමදාම ඇවිල්ලා ගුණ? සමාජිකයෝ ටිකක් ඉන්නවා ළඟම. මට අය හෝමාගම බණ වලට කියන එකකුත් නෑ, මම මේ කියලා තමයි යන්නේ. ඔය කේලම් කියන්නේම නැද්ද? මිනිස්සුන්ගේ තියෙන අර පුප්පේන පුප්පං සංසග්ග යෝහි කියනවනේ, මල් වලට මල්ලෙක් ගහ වුණොත් මේ ප්‍රශ්නේ නෑ. හැබැයි ගූතේන ගූතං සංසග්ග යෝහි. එහෙම වුණොත් වැඩේ අවුල්. මිනිස්සුන්ගේ මුදිතාව කියන එක තියෙන්න ඕනේ. පුළුවන් තරම් බලන්න ඔය මැරිලා යන්න කලින් ඔය ටිකක් ඔය දරා ගන්න පුරුදු වෙන්නකො. මොකක්ද? පවුලේ කාට හරි හරියනකොට, පවුලේ කවුරු හරි දියුණු වෙනකොට, එතකොට දැන් ඔය තියෙන ලොකු ප්‍රශ්නයක් ඔය වත්කම් එකට අර හරියට පරීක්ෂණ කරනවා නේ මේ ආණ්ඩුවේ මුදල් සල්ලි කාලය යන. ඇයි ඒ සේරම මොනවාද? ඔය මිනිස්සුන්ට හරි දරන්න අමාරුයි, හරි ඊර්ෂ්‍යයිනේ. පුපුරනවා. ජීවිතේ පුරුදු වෙන්න පින්නතුනේ කාට හරි හරියනකොට සතුටු වෙන්න. ජීවිතේ පුරුදු වෙන්න. හැම ක්ෂේත්‍රයකම එහෙමයි නේ. තරහ අවසර අපේ හාමුදුරුවනේ කිව්වට තරහ වෙන්න එපා. ඔබ වහන්සේලාගේ නේද? මම මේ ඊළඟට කියන්න හිටියේ ඔබ. මේ මෙහෙත් එහෙමයි. පුපුරනවා. මොකේද? මං දන්නේ නෑ ගායකයෝ අතර නම් එහෙම නැතුව ඇති. ආය මේ අනෙකගේ දැන් ඒ මහත්තුරු නම් නේ ඒ ඇත්තන්ගේ හැකියාවෙන් ඒ සින්දුවක් දෙකක් කියලා ඒක වෘත්තිමය වෘත්තිය නේ. මේක මගේ මොකද්ද? මේකත් මගේ රස්සාව තමයි. බුදුහාමුදුරුවෝ පවරපු.. චරත භික්ඛවේ චාරිකං බහුජන හිතාය බහුජන සුඛාය, බොහෝ ජනතාවගේ සුව පිණිස සදහම් චාරිකාවේ හැසිරෙන්න. බොහෝ ජනතාවගේ සුව පිණිස කටයුතු කරන්න. මේ සංස්ථාව තුලත් එහෙම තියෙනකොට අය ඔය ඇත්තෝ ගැන අහන්න දෙයක් නෑ. කමක් නෑ. ඔය දෙගොල්ලම පුරුදු වෙන්න. අර තමන්ගේ මේ පාඩුවේ අර ගාර වෝච නිවාතෝච බුදුවරු උගන්වන්නේ. අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න හොඳ නිහතමානීකම හදාගන්න. මේවා හැම එකක්ම පින්වතුනි පුළුවන් නම් අර ගෙවල් වල හදාගන්න බලන්න. මම මේ කරුණු කාරණා ඉතින් බොහෝ තැන්වල දේශනා කරනවා. දැන් මම පටන් අරන් පැයක් ඉවරයි. මම මේ කරුණු ටික බොහොම ඉක්මනට ඔය ඇත්තන්ට කියනවා. අපි ගෙවල් දොරවල් වල ජීවත් වෙනකොට මම මේ අපේ තාත්තලාට යෝජනා කරන්නේ පුළුවන් තරම් අර තමන්ගේ පවුලට මූලිකත්වය දෙන්න බලන්න. පුළුවන් තරම් තමන්ගේ දරුවන්ට තමන්ගේ බිරිඳට ප්‍රමුඛතාවය දෙන්න බලන්න. මොකේටද? සමහර තාත්තලා ඉන්නවා පින්නතුනි වැඩ ඇරිලා එනවත් එකයි ආපහු යනවත් එකයි ආයෙ එන්නේ රෑ 12ට 1ට විතර. සමහර තාත්තලා කියනවා හාමුදුරුවනේ මගේ දුවට දැන් අවුරුදු 20යි දුව මාත් එක්ක වැඩිය නෑ. අහලා බලනකොට කියනවා මම යනකොටත් දුව නිදි මම එනකොටත් දුව නිදි. නිවාඩු දවසෙත් යාළුවන්ගේ වැඩවලට ගියපුවාම මට දුව හම්බෙන්නේ නෑ. ඒ නිසා ඔය අම්මලා තාත්තලා දරුවෝ හරි ආදරෙන් හරි ලෙන්ගතුව ඉන්න. එතකොට ඔය පාසල් යන දරුවොන් ඉන්නවා නම් හරි අවධානයෙන් ඉන්න. මොකද ඔය හරියට දැන් ඉන්න පැටව් නේ ඔය කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් පෙති කාඩ් එකක් හරි තියෙනවනේ. පුදුම විදිහට මේ තරුණයෝ මේවාට ඇබ්බැහි වෙලා ඉන්නේ. ඒක මහා හිතා ගන්න බැරි විදිහට. මම මේ හෝමාගමට පොඩි යෝජනාවක් කරනවා. මේ සේරම එක්කහු වෙන්න ඕන, මේ සේරම රොද බඳින්න ඕන. මේ වැඩේ කරන්න පුළුවන් තරුණයොන්ට විතරයි. මේ කටයුත්තට අත ගහන්න පුළුවන් තරුණයොන්ට විතරයි. දැන් මෙතන ඉන්න කොල්ලෝ ටික එක්කහු කරුවොත් කොල්ලෝ දන්නේ නැද්ද හෝමාගම පෙති විකුණන්නේ මොකාද, කුඩු විකුණන්නේ මොකාද, අයිස් විකුණන්නේ මොකාද, ගංජා මේ ගංජා ගහනවද නෑ? මේ කරන හැම වැඩක්ම කවුද දන්නේ? ඉතින් මේ තරුණයෝ ටික එක්කහු වුණොත් එහෙම කොල්ලොන්ට හොරෙන් මොකවත් කරන්න පුළුවන්ද මේකේ? හෝමාගම තරුණ මහත්තුරුන්ට මං යෝජනා කරන්නේ. ඔව් කොරණ තරුණයොත් මෙතන ඇති, විකුණන කොල්ලොත් ඇති. පුතේ මං බොහොම කරුණාවෙන් දේශනා ඔක නවත්තන්න. පුද්ගලයෙකුට කවුරු හරි අරක්කු බිව්වොත් බෝතලයක් බොයි, දෙකක් බොයි, තුනක් බොයි. ඊට පස්සේ සීසෙන්පත් නැතුව වැටෙනවා. අර ජරා ගොඩවල් බොණ්ඩ ගත්තාම කුඩු අයිස් කියලා කියන්නේ මේ මත් පෙති කියලා කියන්නේ පිළිකාවක්. ගෑනු ළමයි මේකට පුදුම විදිහට ගොදුරු වෙලා. ඔය විනාශ වෙච්ච දැරිවියක් කියනවා හාමුදුරුවනේ අර අධික තරබාරුකම හින්දා අයිස් ගහන අක්කා කෙනෙක් කිව්වලු අයිස් වලට බොඩි එක මේන්ටේන් කරන්න පුළුවන් කියලා. ඒ කෙල්ල මට දැන් කියනවා හාමුදුරුවනේ කරගන්න දෙයක් නෑලු. මම ඕන තරම් දැකලා තියෙනවා. සික් එකෙන් ඔට්ටු වෙන කොල්ලෝ වැඳලා කියනවා හාමුදුරුවනේ මෙව්වා විකුණන්න එපා කියන්නලු. ඒක දරා ගන්න බෑ. වැඳලා කියනවා මේක නවත්තලා දෙන්නලු. ඒක නවත්ත ගන්න බෑ. ඒ නිසා හෝමාගම තරුණයෝ එක්ක අහුවෙන්න. මම මේ කියන්නේ හෙට ඉඳන් විකුණන උන්ට තඩි ගහන්න කියලා නෙමෙයි හොඳේ. එක්ක අහුවෙලා ඔක නවත්තන්න. මේ පාසල් යන දරුවන්ගේ මේ පොඩි දරුවෝ පව් පින්නතුනේ. අම්මලා තාත්තලා ගෙවල් වල නොකිව්වට අපි හොඳට යමක් කමක් තියෙන මිනිස්සු. හොඳට සල්ලි බාගේ තියෙන මිනිස්සු. ගෙවල් ඇතුලේ අපා දුක් විඳිනවා. එක අම්මා කෙනෙක් කියනවා සමහර විට ඒ අම්මා බණ අහන්නත් ඇවිල්ලා ඇති. හාමුදුරුවනේ ලැජ්ජාව හින්දාම උදේට රුපියල් 2000ක් කොල්ලගේ ටේබල් එකෙන් තියනවලු. ඇයි ඒ? නැත්තම් අල්ලපු ගෙවල් වලට ඇහෙන්න කෑ ගහනවලු. අම්මා උදේ නැගිට්ට ගමන් අම්මගේ වැඩේ මොකද්ද? රුපියල් 2000 ටේබල් එක උඩින් තියෙන එක. එහෙම නැත්තම් ඒ අම්මා ඒ පීඩා මෙහෙම ඕන තරම් තියෙනවා. මිනිස්සු පුදුම විදිහට පිච්චෙනවා. එනිසා මේ තරුණ මහත්තුරුන්ට, දුවලට, පුතාලට, අපේ තාත්තලා එක්කහු වෙන්න. මේ හෝමාගම කිසි දෙයක් කරන්න දෙන්න එපා. වෙන මොකොද්ද මේ හරි පව් මේ කොල්ලෝ. මේ තරුණයන්ට ජීවිතයක් නෑ. නාන්නෙත් නෑ, කන්නෙත් නෑ, ඇඳුමක් අඳින්න නෑ. ඔය අවුරුදු 24යි 25යි අහලා බලන්නකො දාන්න බ්‍රේස්ලට් එකක්වත් නෑ. ඒ නිසා අපේ තරුණ මහත්තුරු ඔය මේ එකකින්වත් මිදෙන්න අපහසු නම් කාලෙකින් ලබාගත්ත මනුෂ්‍ය ආත්ම භාවය පුතේ මේ වගේ විනාශ කරගන්න එපා. මේ වගේ නැති කරගන්න එපා. මම යෝජනා කරනවා එක එකාගේ අත කොළු වෙන්න එපා. ඔය කොල්ලොන්ට වෙච්ච මහ ඇබැද්දි ඒක. ඔය කාගේවත් පින්නතුනේ කුලී වැඩක් හරි කමක් නෑ කරලා ජීවත් වෙන්න. කිසි කෙනෙකුට පුතේ පාවිච්චි වෙන්න එපා. කිසි කෙනෙකුට මාතෘකා හදන්න ඉඩ තියන්න එපා. කිසි කෙනෙකුට අපිව අවභාවිතා කරන්න දෙන්න එපා. අම්මගේ තාත්තගේ යුතුකම වගකීම. නේ ඔය සමහර දෙමව්පියෝ කියනවා නේ විභාගෙ ලියන්න ඉන්න කොල්ලෝ නේ අහනකොට කියනවලු එවුන් ඔය හැන්දෑවෙක් කියවලා එක එක කරනවා. ඉතින් අම්මා අහලා පුතේ යන්න එපා ඕක නවත්තන්න. එතකොට කියනවලු මේ මං ඒක මීටරෙන් කරන්නේ කියලා. කොල්ලා දන්නවලු ඒක. චාටර් වෙන්න කරන්නේ නෑලු. මේ ඒ හින්දා ඔයාලා කලබල වෙන්න එපා කිව්වලු. අර අවසර අපේ හඳුනේ සමහර ඕක බුද්ධ වචනයෙන්ම කියනවා. මධ්‍යම ප්‍රතිපදාවෙන් කරන්න කියලා. එහෙම්මම කියලා තියෙනවා. ඔය ඉතින් ඕකේ කෙලවර සමහර කොල්ලොන්ට කියනවා දැන් නවත්ත ගන්න බෑ, ඒ හින්දා ටික ටික අඩු කරනවලු. මේ තරුණ දරුවෝ මහත්තුරු මතක තියාගන්න ඕවා සේරම නවත්තන්න. ලස්සන කොල්ලෝ ගැහුටු ගැහිච්ච ඇඟවල් නේ, ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. කිසි පණක් නෑනේ. මං මේ අපහාසට කියනව නෙමෙයි. එක පැටියෙක් අර දැකලා තියෙනවනේ අර බයිසිකල් ටැංකිය වගේ හෙල්මට් දාගෙන යන කුකුලට තොප්පිය දැම්මා වාගේ. කොල්ලා ඉතින් බයිසිකලේ පෙරලිලා. අයියෝ ඔට්ටු වෙනවා පින්නතුනි බයිසිකලේ කෙලින් කරගන්න කොල්ලාට පණ නෑ. එච්චරටම ඇඟවල් දිරලා විනාශ වෙලා විරූපී වෙලා. අම්මට තාත්තට කුණුහරුපෙන් බයිනවා කෑ ගහනවා ඉවරයක්. රෑ තිස්සේම මෙව්වා ගානේ ඇවිදිනවා. ඒ නිසා අම්මලා තාත්තලා දරුවෝ ගෙවල් වල හොඳට ඉන්න. මේකට කෑම ටික උයා ගන්න. උයපු කෑම ටික එකටම කන්න. උයපු බත් ටික නිමෙන්න කලින් සේරම එක්කහු වෙලා කන්න. සේරම එකට නිදා ගන්න. හරි කමක් නෑ ගෙදර කට්ටිය ගිහින් බලන්න නේ අම්මා තාත්තා එක්ක යන්න. යාළුවොත් එක්ක යන්න ඕන ගමන යාළුවොත් එක්ක යන්න. හැබැයි අර බුදුරු මංගල සූත්‍රයේ ඉස්සරළම දේශනා කරේ අසේවනාච බාලාන. ඔය ජීවිතය ඇත්තන්ට වැරදුණු තරමක් වැරදුණු යාළුවෝ හින්දා. ජීවිතේ වැරදුණු තරමක් වැරදුනේ ඇසුරු කරපු මිනිස්සු හින්දා. ඒ නිසා අපේ ඇසුර වැරදුනොත් නම් වෙනතුනි මුළු සංසාරෙම වරදිනවා. ඔය ඇසුර පිළිවෙලක් කරගන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය මේ සියලු දෙනාට දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. මේ තරුණ මහත්තුරුන්ගේ මේ අම්මලාගේ තාත්තලාගේ ප්‍රබෝධය මෙලෙස නැති වුණොත් එහෙම අනාගතයේදී සම්බුද්ධ ශාසනය විනාශ වෙනවා. අපේ පන්සල් ටික වැහිලා යනවා. මේක පින්නතුනි මහා තිරිසන් ලෝකයක් වෙන්න පුළුවන්. ඒ නිසා ඔය පුංචි දූ දරුවෝ අවුරුදු 20 22 17 18 මං බොහොම කරුණාවෙන් පුතේ ඔය අත්තන්ට කියන ඔය දැන් ඉන්නේ උන්ගේ හරි අර වීඩියෝ ගේම් ගහනවනේ පැටව්. ඕක අයියේ පිළිකාවක් වෙලා තියෙන්නේ. වැලිගම තාත්තට කොටන්න ගියා ඊයේ. ෆෝන් එක ඉල්ලුවා කියලා. මං පොඩි යෝජනාවක් කරන්නම් අම්මලාටයි තාත්තලාටයි. ඔය දරුවට අවුරුදු 20න් පහළ නම් මේක කෙල්ලොන්ගෙන් තමයි පහදන්න බැරි. අද ගිහින් ෆෝන් එක ඉල්ලන්න ඕනේ නෑ, නිකන් මම කියනවට ඉල්ලන්නකෝ. පුතේ අදට ෆෝන් එක දෙන්න හෙට උදේ දෙන්නම් කියන්න. මූණ දෙකක් වෙනවා පින්නතුනි, කන්නේත් නෑ. මැරෙන්න හදනවා. ඇයි මේ ඕක කොහොම හරි නවත්ත ගන්න ඕනේ. ඒක හරි පිළිකාවක්. පාන්දර 2-3 වෙනකම් මේ කොල්ල මොකද කරන්නේ? අර ලූණු කපන එව්වා, යකඩ තලන එව්වා, ඒවක් කරන ඕ බල බල ඉන්නවනේ. උදේ 10ට විතර නැගිටින්නේ. ඔය මුස්පේන්තු ජීවිතෙන් මිදෙන්න ඕනේ. කොල්ලෙක් වුණාම හොඳ පෞරුෂයක් තියෙන්න එපැයි. කොල්ලෙක් වුණාම හොඳ අභිමානයක් තියෙන්න ඕනේ. තරුණයෙක් වුණාම හොඳ කොලිටි එකක් මේන්ටේන් කරන්න ඕනේ. මේ සාක්කුවේ බීඩි දාගෙන සිගරට් කෑලි දාගෙන ඔය ලයිටර් ගිනි පෙට්ටිය ළඟ මොන කොලිටි එකක්ද? උදේ ගන්න කොට්ට උරේ හෝදන්නේ නෑනේ. කොල්ලෙක් වුණාම ටිකක් පිළිවෙලට හැදෙන්න ඕනේ. එතකොට තමයි අර අභිමානයේ පෞරුෂය තියෙන්නේ. ඔය දැන් ඉන්න පැටි ළමයින්ට මොකොත් අත අර අනිත් පැත්තට හෙල්මට් එකෙන් ගහනවනේ. ඔය මිනිස්සු කොල්ලෝ කොච්චරවත් දැකලා ඇද්ද? මේ පොඩි පැටවුනේ ඔට්ටු වෙන්නේ. ඒකද කොලිටි එක. තරුණයාගේ පෞරුෂයෙන් ගන්න ඕන වැඩේ තමයි කන්තීච සෝව චස්සතා සමනානංච දස්සන කාලේන ධම්ම සවන කාලේන ධම්ම සාකච්ඡා, ඔය දෙකම මංගල කරුණු කරන්න ඕන. ඒ තම් මංගල මුත්තමන්, හොඳ ඉවසීමක් තියෙන්න ඕන. විනයෝච සික්ඛිතෝ බුදුවරු දේශනා කරන්නේ හොඳ විනයක් එක්ක ශිල්ප ශාස්ත්‍ර දැනගෙන තියෙන්න ඕන. හොඳ විනයක් තියෙන්න ඕන. ඒ විනය තියෙන්න ඕන අපේ තරුණයන්ට. ඒ නිසා මං තරුණ මහත්තුරුන්ට දුවලට පුතාලාට යෝජනා කරනවා. හෙට ඉඳන් එක කුණුහරුපයක්වත් කියන්න එපා. කිසි කෙනෙකුගේ හිතක් රිදෙනවා නම් තෝ කියලාවත් කියන්න එපා. භාග්‍යවතුන් වහන්සේගේ වතපිළිවෙත හරියට කරන්න. ඔය මුළු ලෝකයකටම දේශනා කරපු බණ පදයක් නේ අපි අපේ සම්මා දිට්ඨියෙන් ඉස්සරළම බුද්ධ වත කරන්න කියලා. ඒ නේ ඒ මල් වට්ටියට අයියටත් අත ගහන්න හම්බුණා කොහොම හරි. ජාතික රූපවාහිනී අපි නේ මමයි මෙතුමයි තමයි ඒ වැඩසටහනේ මගේ ජීවිතේ ඒ කරපු පළවෙනි රූපවාහිනී වැඩසටහන අනිත් පැත්තේ හිටි. දේශනා කරපු ප්‍රමුඛම කාරණය තමයි අදටත් දේශනා කරන්නේ. බුද්ධ වත කරන්න. අම්මලා තාත්තලා දරුවෝ ගෙවල් වල බුදුන් වඳින්න ඕනේ. හෙට ඉර පායනවා සත්තයි ප්‍රතිඵල දුටුවයි ප්‍රත්‍යක්ෂයි. අපේ තරුණ මහත්තුරු උදේට නැගිටලා බුදුහාමුදුරුවන්ට පැන් ටික පූජා කරන්න. තාත්තලා උදේට දානෙ ටික තියන්න. දවල්ට ඕනේ නෑ. එක්ක දවල්ට උයන්නේ නෑ, නැත්තම් ගෙවල් වල නෑනේ. ඒ හින්දා ඕනේ. හැන්දෑවේ නේ දැන් ඔය සමහර තරුණයන්ගේ මේ දඩබ්බර කොල්ලොන්ගේ මං දැක්ක වැඩක් තියෙනවා. අර බීම බෝතල් අරන් ගිහිල්ලා ගෙදර තියාගෙන ඉන්නේ ඇයි ඒ? කොල්ලොන්ට හිතුණාම බුදුහාමුදුරුවන්ට බීම ටිකක් කෝප් එකට දාලා ගිලන්පසට තියෙනවා. බැරිකමද නොකරනකමද? දැන් යන ගමන් රින්ගන්නේ නැහැ හෝමාගම තියෙන කඩවල් සේරටම. බීම බෝතල් ගන්න ගියා. මේ කවුරු වෙනුවෙන්ද? බුදුහාමුදුරුවෝ වෙනුවෙන්. අපේ තරුණ මහත්තුරු ගෙවල් වල පුතේ ඔවා පොඩි දේවල්. අද යන්න කඩෙන් බීම් බෝතලයක් අරන් යන්න. මේ ගිහිල්ලා මගේ බුදුහාමුදුරුවන්ට මේ ගිලන්පස ටික තියන්න. එක සිගරට් එකයි. ගත්ත හැකි නේ බීම් බෝතලයක් නේ. භාග්‍යවතුන් වහන්සේට පූජා කරන්න පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. සැකයක් තියාගන්න එපා. මම කිව්වට මේ ටික සති තුනක් කරන්න. බොන සිගරට් එකක් නවතිනවා. කිව්වට කරන්න. සති තුනක් කරන්න. බුද්ධවත කරන මිනිස්සුන්ට මේ ලෝකේ කවදාවත් වැරදිලා නෑ. කිරි ඉතුරුවා වාගේ හරියනවා පින්නතුනි. ඒ ගෙවල් වල ආය ප්‍රශ්න නෑ. ආරවුල් නෑ. කිසිම ගැටලුවක් නෑ. සහයෝගයෙන් ඉඳී එකිනෙකා විශ්වාස කරයි. ආය කේන්ති යන්නේ නෑ. කේන්තියේ ඉඳන් නවතින පුදුම විදිහට ප්‍රතිඵල තියෙනවා. උදේට එළියට බහිනකොට අත් දෙක නල්ලට තියලා බුදුහාමුදුරුවන්ට අම්මට තාත්තට වැඳලා දරුවෝ ටික ඉඹලා බදාගෙන කටයුතු හරි ආදරෙන් දවස පටන් ගන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය මේ පින්වත් සියලු දෙනාට ලැබේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.